මේ මුට ගානවා. මේ ගා පෝ බං උඹලා. ඔය ඒවා. අපෝ බං මොකද්ද බං කෑවේ? බලහන් උඩ කොච්චර ගහද ඌ පයින්ද මන්ද බං කොච්චර ගහලත් වැඩක් නෑ නේ. වැඩක් නෑ බං ගාපන්. මේ ගා අන්න අරු එනවා අද මේ උට නම් අද ෆෝන් දෙන්න එපා හොඳේ ආවට. හරි හරි බං. එහෙම ගහපන් ගහපන්. අනේ මටත් පොඩ්ඩක් දෙන්න පුළුවන් වේද? බෑ බෑ බං. අනේ මේ ඔයාට දෙන්න බෑ මේ ෆෝන් කෑවොත් එහෙම ඔයා හදලා දෙනවද කියන්නකෝ. බෑ බං මට බෑ බං දෙන්න. දෙන්න නම් බෑ දෙන්නේ නෑ බෑ. දෙන්නේ නෑ බෑ දෙන්නේ නෑ උඹට දෙන්න බෑ. දැන් මොනවද ඔය යන්න යන්න. යන්න යන්න නෑ පලයන්. පලයන් ඉන්න එපා. ගහපන් ගහපන් ඔය ගහපන් බං. ඒ බෝලක් ගහන් බෝලක් ගහන්. බඩගිනි නෑ. ඔව් බං ගෙදර යමුද බං? ඒ ගෙදර යන් බං මං නම් පට්ට බඩගිනි අද උදේ ඉඳන් කෑවේ නෑ. දැන් නම් ගෙදර යන්න හිතෙනවා. දැන් නම් මහන්සි නේ. ගෙදර යන්න බං යමු. මේ අබ අච්චාරුවක් හදමු කට්ටියත් එක්කම. ආ ඔව් අබ නෑනේ. අර අර අතන අබ අර අඩෝ සදරුවා. සිරි. අඩෝ. අඩෝ බං අඩෝ බං. ඒ සදරු. අඩෝ. එක එකක් අරන් දුන්නා බං. ඔය. අඩෝ අඩෝ. මේ මට බයිලේ වටයක් පදින්න දෙනවා. අඩෝ මටත් එක්ක ඕනේ. ඔය. මටත් එක්ක ඕනේ බං. මටත් ඕනේ බං. මටත් ඕනේ බං. උඹ ගිහලා මත් එන්න ඕනේ. ඒ අඩෝ මරුවා. මම මුළු යති ලස්සන. අන්න අරු අදත් එනවා කවුරුත් බයිසිකල් නම් දෙන්න එපා ඉතින්. උඹ අද නම් දෙන්න එපා. මටත් පොඩ්ඩක් බයිසිකලේ පදින්න දෙන්නකෝ. අපෝ මේ ආපෝ බෑ බං මේක මේ අලුතෙන් ගත්තේ. මේක දෙන්න බෑ. බෑ බං මේක අද නෑ මේ. උඹ අද දෙන්නේ නෑ නේ බං. කවුරුත් දෙන්න බෑ බං. ගියපු එකම හොඳයි බං. අපි යන් අච්චාරුව හදන්න. යා යා යා. යා යා. ඒ අන්න අදත් අරු එනවා. ඌව නම් ගන්න එපා. ගන්න එපා. වදයක් කෑ ගන්න එපා. ඌව නම් ගන්න එපා. මට ගන්න එපා. එච්චරයි. එච්චරයි කියන්නේ. ආයි කියන්නේ. අනේ මාව සෙල්ලම් කරන්න ගන්නකෝ. අපෝ බෑ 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 ඔබව ගන්න බෑ. අද බං පලයන් බං. ඉතින් ඔයගොල්ලෝ ගන්න නෑනේ. අනේ යනවා යනවා වදයක් එන්න යන්න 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 යන්න. එන්න එපා. ඒක නිසා ඔයා යන්නේ ගෙදර. එන්නේ නෑ ඉන්නේ පැත්තට. ඔව් ආයි ආවා සෙල්ලම් කරන්න ගන්න ඉන්නේ. මොකද කියන්නේ රේස් එකක් තියමුද? දිනන අයට මං අයිස් අරන් දෙනවා. අඩෝ තියමු තියමු. රේස් තියමු බං. අම්මෝ අම්මෝ කකුල. ඒ අඩෝ මට නම් පස්සේ බං මයි අර. අඩෝ මට ඔළුව රිදෙනවා බං මට නම් බැහැ නිදාගෙන යන්න. ඔව් නැගිට නැගිට. අවුලක් නෑනේ. යන්. අවුලක් නෑනේ. අද ඉඳන් ඔයා තමයි මගේ හොඳම යාළුවා. මටත් එහෙමයි. ඔයාට දෙන්න බෑ මේ ෆෝන්. කොච්චර හදලා දෙනවද කියන්නකෝ. නෑ බං මට බෑ බං දෙන්න. එහෙම නම් බෑ.